හරි ආදරෙන් පිළිගන්නවා හරිත විරතුංග YouTube channel එකට. ඉතින් ඔයාලා දන්නවා මේ YouTube channel එකෙන් කරන්නේ software engineering වගේම machine learning වලට අදාළ දැනුම බෙදා ගන්න එක. ඉතින් අද දවසේ මම කියලා දෙන්න හදන්නේ YOLO version 5 එක. එහෙම නැත්නම් YOLO architecture ගැන. මේක තියරි පැත්තට ගියොත් සෑහෙන වෙලාව කතා කරන්න පුළුවන් තියරි ගොඩක් තියෙනවා. ඒ වුණාට මම අද ඔයාලට කියලා දෙන්න ලේසියෙන් කොහොමද practically අපි මේක implement කරන්න කියලා. ඒ කියන්නේ වීඩියෝ සීරීස් එකක් විදිහටම ඉස්සරහට කියලා දෙන්න. මේකෙදී මුලින්ම කියලා දෙන්න යෝලෝ එක කවුද හැදුවේ, ඒකේ හිස්ටරි එක මොකක්ද, ඒ වගේම යෝලෝ එකට මොනවද අවශ්‍ය වෙන්නේ, අපි දැන් කූඩ ඕනේද, කූඩ නැතුවත් පුළුවන්ද, ඊට පස්සේ කොහොමද ඒකේ ට්‍රයි රන් එකක් මම කරලා පෙන්නන්න. ඒ වගේ ස්ටෙප් බයි ස්ටෙප් මේ යෝලෝ එකේ ඉස්සරහට යන්න තමයි මේ වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙන්නේ. එහෙමනම් මුලින්ම කියන්න යෝලෝ එක කියන්නේ ඔයාලා දන්නවා රියල් ටයිම් ඔබ්ජෙක්ට් ඩිටෙක්ෂන් සිස්ටම් එක. මේක ඇත්තරම ජෝසප් ෆ්‍රෙඩ්මන් කියන කෙනා තමයි මේක මුලින්ම රිසර්ච් පේපර් එකක් විදිහට අයිඩියා එකක් දාලා ඒ ඉම්ප්ලිමන්ටේෂන් එකක් කරේ. ඉතින් ඇත්තරම ජෝසප් ෆ්‍රෙඩ්මන් කියලා ඔයාලට සර්ච් කරොත් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් රිසල්ට් එක. මේකේ ඔයාලට ගියොත් මෙයාලගේ සයිට් එක තියෙනවා. මෙයාගේ ජෝසප් ෆ්‍රෙඩ්මන්ගේ ඔක්කොම ටීචින්ග්ස් පබ්ලිකේෂන්ස් දාපු සයිට් එක. මේක ඔයාලට බලා ගන්න පුළුවන් එයා කරපු රිසර්චර්ස් ටික මොනවද රිසර්ච් පේපර්ස් ලින්ක්. ඒ වගේම මෙයාගේ රෙසියුමේ එකක් තියෙනවා. ඒක නිකන් ඔන්න කියවලා බලන්න ටිකක් අමුතු විදිහේ රිසර්ච් මේ අමුතු විදිහේ රෙසියුම් එකක් මෙයාට තියෙන්නේ. ඇත්තට මේකත් ලස්සනට හදලා තියෙනවා. ඊට පස්සේ මම ඔයාලට කිව්වොත් YOLO version එකේ history එක ගැන. history එක මුලින්ම YOLO version 1 එක 2015 තමයි Redmon මේක ඉදිරිපත් කරන්නේ. ඊට පස්සේ YOLO version 2 එකක් එනවා. ඒකත් ජෝසම් රෙඩ්මන් සහ අලි ෆහාඩි කියලා කම්පියුටර් සයන්ටිස්ට්ලා දෙන්නෙක් තමයි මේක ඕත කරන්නේ. යාගේ සුපර්වයිසර් විදිහට හිටියේ. ඊට පස්සේ YOLO version 3 ඒ වගේම YOLO version 4 එකක් එනවා. ඔයාලට පෙනෙයි මෙතන YOLO version 3 එකෙන් පස්සේ ජෝසප් ෆ්‍රෙඩ්මන් නෙමෙයි මේක ඕත කරලා තියෙන්නේ. ඒ වගේම YOLO version 5 එකත් ඒ කියන්නේ PyTorch implementation එක YOLO version 5 වල තියෙන්නේ. මේකත් ලියලා තියෙන්නේ මේ ජෝසප් ෆ්‍රෙඩ්මන් නෙමෙයි කියන එක ඔයාලට මෙතනදී පේනවා. ඉතින් ඇයි ජෝසප් ෆ්‍රෙඩ්මන් මේකෙන් අයින් වෙන්නේ? ලොකු හේතුවක් තියෙනවා. එයා ඒක Twitter එකකින් Twitter පණිඩියක් දාලා තමයි එයා ඒක කිව්වේ. ඔයාලට ජෝසප් ෆ්‍රෙඩ්මන් tweet about computer vision කියලා search කරොත් ඔයාලට මෙන්න මේක පේනවා. I stopped doing computer vision research because I saw the impact my work was having. I loved the work, but the military applications and privacy concerns eventually became impossible to ignore. ඒ කියන්නේ දැන් YOLO object detection එක හැදුවට ගොඩක් වෙලාවට military applications වල ඒ වගේම missile වල object detection trace කරද්දී ඒ වගේම target ගත්තී මේ හැම දෙයකම මෙයාගේ architecture එක base කරගෙන තමයි military applications හදන්න පටන් ගත්තේ. ඉතින් අනේ ඒ හේතුව හින්දා ජෝසප් ෆ්‍රෙඩ්මන් තියෙන කරා computer vision machine learning field එකෙන් තනිකරම අයින් වෙනවා කියන එක. ඉතින් ඒක හින්දා තමයි YOLO version 3 එකෙන් පස්සේ එයා මේකට අත ගැහුවේ නැත්තේ. කෙසේ නමුත් YOLO version 5 එක දැන් අපිට ඊළඟට තියෙනවා YOLO version 5 කියලා වඩ සර්ච් කරොත් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් PyTorch implementation එකක් තියෙනවා. ඒක GitHub එකේ මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. මේක ග්ලෙන් ජොෂර් කියන කෙනා තමයි ඉදිරිපත් කරේ. මෙන්න මේකේ ගොඩක් ඩීටේල් ඩිස්ක්‍රිප්ෂන් එකක් තියෙනවා YOLO version 5 ගැන. මම ඔයාලට මේක දාලා පෙන්නන්නම් කොහොමද කරන්න ඕනේ කියන එක. ඉතින් මේ තියෙන්නේ YOLO version 5 එකේ GitHub link එක. මෙතන ඔයාලට බැලුවොත් පෙනේ ඇයි YOLO version 5 එක. කොහොමද ඒක අනිත් ඒවාට වඩා ස්පීඩ් එක කොහොමද ඒ වගේම ඇකියුරසි එක කොහොමද කියන එක. ඒ වගේ මෙතන චෙක් පොයින්ට්ස් ටිකක් තියෙනවා. මම මේවා යූස් කරන විදිහ ඉස්සරහට කියලා දෙන්න. මෙතන ප්‍රී ට්‍රේන් වේට්ස් ටිකක් තියෙනවා. අපිට පුළුවන් ඔයාලා හැමදාම දන්නා වගේ ඒවා යූස් කරලා අපේ ඔබ්ජෙක්ට් එකක් ඩිටෙක්ට් කරගන්න. ඊට පස්සේ මෙතන contributors ලා ලිස්ට් එකේ ඉන්නවා. හරි මේ තියෙන්නේ YOLO version 5 එකේ ඔෆිෂියල් වෙබ්සයිට් එක. ඔයාලට මෙතන එක එක ඉමේජස් දාලා ප්ලේ කරන්න පුළුවන්. ඔයාලගේ ඉමේජ් එකක් උනත් දාලා API එක විදිහට මෙතන try කරන්න පුළුවන්. YOLO model එක මොකක්ද කියලා choose කරන්නත් පුළුවන්. ඒ වගේම මේක train කරන්න ගොඩක් ලේසි, deployment එකත් ලේසි. ඒ වගේම ගොඩක් precision අතින් ගොඩක් ඉහළ අගයක් මේක ගන්න. එහෙමනම් දැන් මම අද අතරම කිව්වේ කොහොමද මේ YOLO එක කියන්නේ මොකක්ද කියන introduction එක. මම පොඩි dry run එකක් දාලා පෙන්නන්නම් මේකේ. හරි. මේ තියෙන්නේ YOLO5 mask එක මම ක්ලෝන් කරගත්ත GitHub එකෙන්. ඒ කියන්නේ අර මෙන්න මේ ග්ලෙන් ජොෂර්ගේ මෙන්න මේ අල්ට්‍රාලිටික්ස් එකේ තියෙන YOLO5 එකෙන්. ඉතින් ඔයාලට පේනවා මේකේ මම මේක detect2.py කියලා එකක් ඔරිජිනල් එන්නේ නැහැ. detect.py එක තමයි ඔරිජිනල් එන්නේ.
මං පස්සේ කියන්න මොනවද කරපු වෙනස්කම් කියලා. ඉතින් detect 2.py එකේ මම රන් කරලා එක පෙන්නන්න. දැන් මෙතන මං ඊට පස්සේ වීඩියෝ එකකින් කියලා දෙන්න කොහොමද මේක සෙටප් කරගන්නේ, ක්ලෝන් කරලා මොනවද අවශ්‍ය ලයිබ්‍රරිස් ඉම්පෝර්ට් කරගන්නේ කොහොමද, ඒ වගේම මේක රන් කරන්නේ කොහොමද. අද මම මේක නිකන් රන් කරලා පෙන්නන්න. හරි. මුලින්ම test.temp මුලින්ම මෙතන මං ගා වීඩියෝ එකක් තියෙනවා කාස් ගැන. හරි. අපි ඒක රන් කරලා බලමු. මෙතන ඔයාලගේ GPU version එකත් බලා ගන්න පුළුවන්. ඔයාලට CUDA enable GPU එකක් තියෙනවා නම් ඉතින් මේ තියෙන්නේ run කළාම එන output එක. මේවා people count, bicycle count, car count මේවා තිබ්බේ නැහැ ඔරිජිනල් එකේ. මම added script එකක් විතර add කරපු ඒවා. මම ඒවා පස්සේ කියලා දෙන්නම් කොහොමද අපිට අවශ්‍ය විදියට මේක manipulate කරගන්න කියන්නේ. ඔයාලට පේනවා සෑහෙන්න හොඳ accuracy එකක් තියෙනවා. මේකේ FPS එක 38.6 මොකද මම මේ රෙකෝඩින් එකකුත් කරන ගමන්ම කරන හින්දා තමයි අඩු වුනේ. නැත්නම් 48 වගේ යනවා FPS එක. මේක ඉතින් ඔයාලගේ තියෙන hardware එක අනුව depend වෙනවා. මේක මම YOLO version 5x ඒ කියන්නේ YOLO weight 5x ඒ කියන්නේ ගොඩක් extra large version එකක් තමයි මේ ගන්න. extra large version එකක් use කරද්දි තියෙන ප්‍රශ්නේ තමයි ඔයාලගේ accuracy එක හොඳ වුණාට ඔයාලගේ FPS එක බහිනවා. ඒ කියන්නේ frames per second ගන්න බහිනවා. ඒ වගේම මේක YOLO version 5 medium එකක් මම ඉස්සරහට කරලා පෙන්නනවා කොහොමද ඒකේ accuracy එක වගේම FPS එක කියලා. ඒ වගේ මෙතන මට තව වීඩියෝ එකක් වලට දාලා පෙන්නන්න පුළුවන්. test.mp4 අත් බලමු මේක වීඩියෝ එක කොහොමද කියලා. හරි. මෙන්න මේ විදිහට තමයි වීඩියෝ එක බලන්න පුළුවන් වෙන්නේ. මේකෙත් ඔයාලට පේනවා ඉතාමත් හොඳට ඔබ්ජෙක්ට්ස් ටික ඩිටෙක්ට් කරගන්නවා. ඉතින් මම මේ personalized script එක ගහන විදිහත් පෙන්නන්නම්. content environment එක හදන තේ ඉඳන් CUDA install කරන තැන ඉඳන් හැම එකක්ම ඉස්සරහ වීඩියෝස් වලින් ඔයාලට අරන් එන්න. එහෙනම් අද කියලා දුන්නේ YOLO එක ගැන. මොකද්ද YOLO එක කියන්නේ? මොකද්ද? ඒ කියන්නේ කවුද හැදුවේ? ඒකේ history එක මොකද්ද? මේ වගේ ගොඩක් ලොකු දෙයක් අද කතා කරා. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් ආයෙත් හම්බ වෙමු.